තරුණේ තරුණ නාලිකාව මලිසෙක්ස් අයිබෝවන් වාසනාවන් අද සුපුරුදු පරිදි මලිස මික්ස් YouTube නාලිකාවෙතින් ඔබට තිලින කරන තවත් ආදරණීය කතාවක් තමයි ද ස්පෙක්ටිකියුල මේ ප්‍රධාන චරිත වන්නේ සට ඇමීරිකි සහ කැසඩි කම්පියුටර් එකක් ඉදිරිපස වාඩි වී සිටින සට කිලිලොල් තරුණේ ඔහු ටයිප් කරමින් සිටිනවා कैंपस एक कट अतुलट ओह के विस्तर आवनवा मम सट किली मे लोके इन पट्टम कैल हितिये मट मम विनोद कामिये नारक वचन मित्र दाने कारी नति एक मट मित्र दान सिद्ध उना समावेन हरियट अपी मे संबंधे पटंगत्त वगेम सिरावटम हेमोम देनांग हिति अपिव हेमोम आदरे कला अपिट अपी बलैनी अक्वागे उना सेलकिल्लट गन्न पुलुवंग आकारे देन मम कियन्ने यन्ने नै हेम पार्टी एक जीवे उने अपि कियला एत अपि एम उना हेम पार्टी एक जीवे अपि उना कैसी हमुवेन्न खालीन प्रेमनीय बेदीम पवत्वगेन यन्न तरम होंद प्रेमवंते कुणे नै मम कैंपस एके पार्टी एक दी सिसु सिसुवियान विनोदवन आकार्य मम कैमती गोडा कैट मगे जीविते हेम देयक्म होंदिन सिद्ध उना मम दन्ने नै मोना उनाद कियला मगे हुंदम यालुवा रिकी वेनुवेन अवश्यम करला तिबुना लिंगिक आकर्षणयक लबा गन्न उदव कला वितराय हरि हुंदाय कोलिन मार्शल ए लस्सनाय एहेम नेद कियला सट आहनवा एयागे हुंदम यालुवा रिकी गेन रिकी कियनवा एके गोडक उसाइने मगे पेनुम हरियट एयागे पुता वगे सट कियनवा उंबगेयो निदासट करुण वहाला मट दैन एति वेला बं अद रै तमाय रै रिकी आहनवा मुकद्द अद रै अदर है तमाई रे मामा उम्बो किसी हम वैद्य कर गाने रे रिकी ऐह में क्यों वे साटे रिकी तीखे सिला मुकद्दे केला हानवा साटे किए नवा एक सुंदरुम सुंदरु प्रेमनीय रात्रिया के बीबी रिकी किए नवा वाह धन्नवद ऐततमा मटमे किल्लो के न हरी आवृत्तियाँ क्या नहीं हरी बांग बायबेन नेपा यहाँ लो दिदिने न अतरवारे ओंटे पिटीपसीन तवत कारे के नेगुनु कैंपस के येलियानो हामुएनवा एक गर्ल कि नवा अभी होयपुके नाम इन्े सट कि नवा कोहमद टारा कोहमद बेतनी वालट किलो आनवा सट अगेन वा धन्यवाद अपीट बीय टीका गण पुलवांतना ओव एक मट उदौ कर पुलवांगे मचा मेकट तमय कि देयो दिनवा दिन वेलावट मदि नो कि आ बेतनी मे वा धन्यवाद मगे यालुआ रिकेन ऐ कि धन्य है किला यालु एहलियो कथा कर मे सिर विट सट कियनवा ओ शिट मचा मम मगे फोन ने कार के दाल मम एक अरगने वाल इसराटे अन्न यालु अंट तेरेनवा सट करे बुरु अक्केला क्यूवा वगे मेक हारी यालव कटकरला सट तवाद गर्ल के नेक काय के यानवा ए गर्ल कियनवा मट मिथनिंग यानकांग इवसी लकने है कियला रेडियो के सिंधुअक आमीन दिन न इन्ने मेवेलावे तवत गर्ल के नेक्केनवा इतनट ए आवे सटगे गर्लफ्रेंड कैसीदी अय ओव्व वरदवा तीरुम गन्नवा ए मुकद तवत गर्ल के नेक्केक ओहु तट्ट तनियम कार्यके इन्न निसा अय चोदना करद्दी सट कियनवा मे दे कले मगे यालुवन रिकी वेनुवेन कियला कैसीदी ऐत्तटम ओया मेक बरपतल देयक विदियट गणन गन्नेपा मे ओयाट निदासट कियन्न हेतुवक हदा गन्नेपा सटर अय तरहयेन कियनवा मेक बरपतल देयक अपे संबंधे मेतिदिन इवराई कियागेन यानवा अवंकोम हितुवत्ते सिद्धियगेन मट किसीम गानक नै अपे जीविते इहल नगीम सह पहल बैसीम उरुमाय एत अपि मुनतरम होंद जोडुवक्द नेद एहेम नेद मट समावेन्न सट कियनवा देदेनाम यलित आदरेन सट कियनवा हेम वेलायेम मट करन्न तिबुनु दे तमाय अयव संसुन करन एक तत्त्वय पहेदिलि करन एक ඇය මොනතරම් වැදගත් කෙනෙක්ද කියන එක මට අපි දෙන්න එකට ඉඳිද්දි මොනතරම් හොඳද කියන එක අපේ බැඳීම කියන්නේ මොනතරම් දෙයක්ද කියන එක මට එහෙම කියාගෙන කැසිඩි ගාවට යනවා කැසිඩි අහනවා මේ ඔයා මොකද මෙතන කරන්නේ ආ කැසිඩි මේ ඔයා ඇඳන් ඉන්න ඔය ඇඳුම මාර ලස්සනයිනේ ඇය තැන්කියු කියනවා යාළුවා අහනවා මේ ඔයා බීලා දින්නේ සතේ ඉතින් පොඩ්ඩක් නක්කලේ දානවා එහෙම කියලා අන්තිමේදී කියනවා ඉතින් මම ඔය යුවලගෙන්ම සුන්දරු සැන්දාවක් ඉල්ලනවා ඔහුගේ යාළුවා අහනවා සට මොකද්ද ඔයා මෙතන කියවන්නේ ඒක එච්චර හරි නෑ නේද කැසිඩි කියනවා එයාට එහෙම කරන්න දෙන්න
එයා එයාට ඕන දෙයක් කරයි. මං ගැන පැහැදීමට ඌ කැමැත්තට මගේ ස්තුතිය සොඳුරි. දෙයක් හොඳින්ම තේරුම් ගන්න පුළුවන් විදිය කාන්තාවක් ඔයා. හැබැයි ඕනෑම දෙයක් වාට පුළුවන් ආදරේ හැර. එහෙම කියාගෙන ඌ යනවා. ඔහුගේ කලින් පෙම්වතිය කැසිඩි දැන් ඉන්නේ සටර්ගේ යාළුවෙක් වෙන මාකස් එක්ක. සටර් ගෙදර කම්පියුටර් එක ඉදිරියේ ඉඳන් කියවනවා. මම කාලකන්ණියෙක් වගේ නිකම්ම නිකන් ඉන්නවද? නෑ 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 නෑ. මම එහෙම වෙන්නේ නෑ. කැම්පස් එකට ඇතුළු වීම සඳහා වූ පීඨාධිපති වෙත මේ සටය කෙලී නෙවෙයි. ඔහු කායකෙන් යන ගමන් කියනවා මොන තරම් ලස්සන රාත්‍රියක්ද මේක. ජීවිතේ පුළුවන් තරම් ආතල් එකේ ඉන්න ඕන. මම මේ පටන් ගත්ත විතරයි. ඔහු යනවා රාත්‍රි සමාජ ශාලාවකට. ඔහුව සිකියුරිටි එකෙන් ඇතුළට ගන්නේ නැහැ. ඉල්ලන අවසර පත්‍රය. සටය එක ගෙනල්ලා නැහැ. ඔහු ආගියු කරගන්නව එතන ඉන්න නිලධාරීත් එක්ක. ඔයා දන්නවනේ මම මෙහි මැනේජර්ව දන්නවා. කොහොම හරි ඔහු ඇතුළට යනවා. ඔහු පෙනුමෙන් ලව් බර්ඩ් කෙනෙක්. විනෝදකාමියෙක්. මං හිතන්නේ ඔහුට ගර්ල්ස්ලා හරියට. හැබැයි මිතුරනේ ආදරය සෙල්ලමක් කරගන්න එපා. ආදරයට ආදරය කරන්න. ඔහු ගර්ල්ස්ලා පිරිවරාගෙන අහනවා මාත් එක්ක බොන්නෙන්න පුළුවන්ද කියලා. මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් මාව එලෙව්වා. කවුද එන්නේ මාත් එක්ක විනෝදවන්න? එහෙම කියලා ඔහු සහ පිරිස මදුවිත පානය කරමින් ඩාන්ස් කරනවා. කවුද එන්නේ මාත් එක්ක? මම හිතුවේ කට්ටියම මාත් එක්ක එයි කියලා. එහෙම කියපු ඔහු යනවා කෑ ගහගෙන විහිළු කරගෙන. හේයි හේයි හෙලෝ හෙලෝ. එහෙම කියාගෙන ගර්ල් කෙනෙක් ඇවිත් තන පිස්සක නිදාගෙන ඉන්න සටව ඇහැරලනවා. මම දැන් තප්පර කීපයකට කලින් හිතුවේ ඔයා මැරිලා කියලා. මම හිතන්නේ නැහැ ඔයා මැරිලා කියලා. ඔව් අහනවා මොන මගුලකද මම දැන් ඉන්නේ? ඊයේ රෑ ඔව් හොඳටම බීලා වෙරි වෙලා. ඔයා මෙතන නිදාගන්න ඇති ගර්ල් කියනවා. ඔයා ඉන්නේ දැන් කොරටුවක හරි මැද. මට මොකද වුනේ? කෝ මගේ කාර් එක? ඔව් අහනවා ඇයගෙන්. ඇය කියනවා දන්නේ නැහැ කියලා. ගර්ල් අහනවා ඔයා සට ඉන්නේ මේ ළඟපාතද? සට කියනවා ඔයා කොහොමද මගේ නම දන්නේ? ඇය කියනවා අපි දෙන්නම යන්නේ එකම කොලෙජ් එකට. ඔයා මාව දන්නේ නැති වුණාට මම ඔයාව දන්නවා. ඇය තමාව හඳුන්වා දෙනවා මම ඇමි. ඇමි ෆිනිකි. ඔයාව හමුවන්න ලැබීම සතුටක් කියලා සට කියනවා. සට අහනවා දැන් වෙලාව කීයට විතර ඇතිද කියලා. ඇමි කියනවා දැන් උදේ 6ට විතර ඇති. සට අහනවා ඔයා මේ වෙලාවේ පාටියකට ගිහින් එන ගමන්ද? ඇය කියනවා නෑ නෑ මම මේ මගේ පත්තර බෙදීම කරන ගමන්. මේ වාහනේ මගේ අම්මගේ. ඒත් එයා ඊයේ රෑ මගේ සුළුපියත් එක්ක කැසිනෝ එකක ඉඳලා ගිය ගමන්. ඉතින් එයාලා තාමත් නෑ. සට අහනවා මම ඔයාට උදව් කරන්නද? ඇය කියනවා නෑ නෑ මට පුළුවන් ඔයාට උදව් කරන්න කියලා. සට කියනවා මට මගේ කායක හොයා ගන්න ඕන. ඉතින් මට හිතෙනවා අපිට පුළුවන් එකිනෙකාට උදව් කරගන්න. මොකද ඔයා කියන්නේ? ඔවුන් දෙදෙනා වාහනේ ගමන් කරනවා. ඇය පත්තර බෙදෙන රැකියාවක් කරන්නේ. වාහනේ යන ගමන් තමයි පත්තර විසි කරන්නේ. ඔහු කියනවා ඔයාට ලොකු ගාණක් ලැබෙනවා ඇතිනේ. ඇය කියනවා මගේ අම්මට තමයි ලැබෙන්නේ කියලා. ඔයාට කීයක්වත් දෙන්නේ නැද්ද? නෑ මටත් ටිකක් දෙනවා. මොනවා වුණත් ඒ ලැබෙන මුදල් වලින් වැඩි හරියක් කරන්නේ බිල් ගෙවන එක. ඔහු කියනවා ඇමි එයා ඔයාගේ අම්මා තමයි. එයා තමයි ඔයාගේ හැම බිලක්ම ගෙවන්න ඕන. මම ඇත්තටම කියන්නේ මේ ඔයාගේ අම්මා කරන වැඩේ සාධාරණ නැහැ. මට හිතෙන්නේ ඔයා වෙනුවෙන් මට ගේමට බහින්න වෙයි කියලා. එහෙම කිව්ව සටර්. මම සිංගිති ක්‍රීඩා සමාජයේ ඉන්න කාලේ මට තිබුණා ටිකක් හොඳ අත්. මගේ තාත්තා කිව්වා මට තව ඉහළට යන්න තිබුණා ඒ ක්‍රීඩා සමාජයේ දිගටම හිටියනම්. ෂහ් ඔයා හරිම ස්වභාවිකයිනේ හිතන විදිහ. දෙදෙනා විනෝදයෙන් යනවා පත්තර බෙදෙමින්. සටර් කියනවා ඔයා දන්නවද මි මම හිටියේ මහා මූසල රැයක් ගත කරන ගමන්. ඔයා එනකම්ම හරිම ඒකාකාරී. මට හිතෙනවා අපි දෙන්න වෙලාවක ලන්ච් එකක් ගන්න ඕන කියලා. දෙන්න එකඟතාවයකට එනවා ලබන සඳුදා ලන්ච් එකකට යන්න. ඔයා කලින්ම ඇහැරිලා එයාලා මාව ආයේ ෂිප් දෙක වැඩ කරන්න සැලැස්සුවා. හෝ එපා වෙනවා පුතේ. මේ මම ඔයාට කිව්වේ නැද්ද මේක එල්ලන්න පුළුවන්ද කියලා? බලන්න මොනතරම් රැලි වැටිලාද. ඔයාට තිබුණනේ පුතේ මේක පොඩ්ඩක් එල්ලන්න. ඕනේ නම් තප්පර දෙකක් යයි. මට අමතක වුණාමේ. සමා වෙන්න. සට අම්මට කියනවා. හරි හරි ඔයාගේ කෑම එක කන්නකෝ. අම්මා පුතාට කියනවා. සමහර වෙලාවට ඔයා මට ගොඩක් මතක් කරන ඔයාගේ තාත්තව. ඒක නෙමෙයි රෑ කෑමට එන්න වෙන්නේ නෑ මට. පුළුවන් නම් ඔයාගේ අක්කට කතා කරන්න. මීට පස්සේ මම ඔයාට වැඩක් කිව්වොත් ඒක කරන්න පුතේ. අනේ අම්මේ මට සමා වෙන්න. මම ඔයාට ගොඩක් ආදරේ. සට අම්මට කියනවා. කවුද බන් දැනන් හිටියේ චිත්‍රපටයකටයි රෑ කෑමකටයි ඩොලර් 30ක් යයි කියලා? කවදා හරි කවුරු හරි මෙහෙම හමුවක් වෙලා තියෙනවද? සටගේ යාළුවා රිකි
ගර්ල් කෙනෙක් එක්ක ෆිල්ම් එකක් බලන්න ගිහින් තියෙනවා. ඒ විස්තර තමයි ඔහු කියන්නේ. ඕ ඒත් මචං හොඳම කොටස තමයි ඒක මේ ඒකි ගණන් ගත්තේ නෑ. එයා ගෙව්වා පොප්කෝන් වලටයි හැම දෙයටමයි. විස්තර කියමින් යන අතරවාරේ රිකී කියනවා, ඔයා දන්නවද මම ඔයාට කියන්න ඕන ඇමී ෆිනික ගැන. එයාව තෝරා ගැනීම නම් එච්චර හොඳ නෑ. ඇමී ෆිනිකව හම්බ වෙන්න මට ගොඩක් උනන්දුවක් තියෙනවා කියලා ඔබට පේනවද? මට හිතෙන්නේ ඒකේ නියම කෙල්ලෙක් බං. ඒත් මොන කෙල්ලගේ අම්මද බං එයාගේ දුව නිවුස් පේපර් බෙදන්න දාන්නේ උදේ පාට? සතියකට දවස් 6ක්. ඒත් ගෙවන්නේ සොච්චමයි. ඇමීට ගාණක් නෑ ඒ ගැන. ඒක නෙමේ ඔයා කවද දෙන්නේ? මම කියන්නේ මට පුළුවන් එයාට උදව් කරන්න. පන්ති කාමරයක් ඇතුලේ සර් ජාමිති උගන්වනවා. දැන් දවල් කෑම වේල. ගෙදර වැඩ කරන්න අමතක කරන්න එපා. සට මොකද කියන්නේ? සර් කරුණාකරලා ඉඳගන්නකෝ. මට තියෙන වචනයක් කතා කරන්නවත් එක්ක. හරි, ඔක්කොටම ඉස්සෙල්ලා කියන්නකෝ ඔයා හෝම්වර්ක් කරාද කියලා. ඔව් මම ඒක ඊයේ රෑ කළා. සට කියනවා. හරි, ඔයා කතා කරන එක නවත්තන්නකෝ. ඔයා කියන්න මට සටර්, මට අවශ්‍ය එකම දේ තමයි ඔයාගේ සාර්ථකත්වයේ දකින් එක. ඔයා අසාර්ථක වුණොත් මමත් අසාර්ථකයි. මම කැමති මගේ වෘත්තියට. මම කැමති ඔයාට. ඉතින් මම කැමති නෑ ඔයා අසමත් වෙනවට. මහන්සි වෙලා වැඩ කරන්න ඕන සර් කියනවා. සට එක එක දේවල් කියනවා යාගේ වැරද්ද වහගන්න. බැරිම තැන සර් කියනවා, හරි මේකට මට උත්තර දෙන්නකෝ. එක් කෝණයක් අනෙක් කෝණයට වඩා දිගුණයක් විශාල නම් එම කෝණ දෙකේ අගය කීයද? සට පිළිතුරක් දෙන්නේ නැහැ. සර් කියනවා, හරි අපි දෙන්න එකතු වෙලා ගාන හදමුකෝ. කොහෙද? සටර් ඒ දේ කරන්නේ නැහැ. හෝම්වර්ක් කරලත් නැහැ. අන්තිමේදී ඔහු යනවා. කැම්පස් එකේ කැන්ටීන් එකේදී සටර්ට ඇයව හමු වෙනවා. ඇය කියනවා, ඒක නම් පිස්සුවක්. මොනතරම් වේගයකින් ඔයා යනවද? ඔහු කියනවා, පැයට සැතුම 20ක වේගයෙන් කියලා. ඉතින් ඔයා කාර් එකෙන් එළියට පැන්න? ඔව්. හිම වැටිලා තිබුණේ. මම හිතුවේ නැහැ ඒක රිදෙයි කියලා. හේකට නම් පුදුම හිතෙනවා. සටර් කියනවා, ඔයා මොනතරම් හොඳ ඇහුම්කන් දෙන්නෙක්ද? ඇය කියනවා, ඉස්සරම සටර්ව කොලෙජ් එකේ දැකපු විදිය. සෙකන්ඩ් ඉයර් එකේ උපාධියට ඇවිත් හිටපු වෙලාවේ ඔයා ආව ව්‍යායාම පන්තියට. ඔයා ඇඳන් හිටියේ හොඳ ඇඳුමක්. හරි ලස්සනයි. ඔයා ඒක ගලවන එක ප්‍රතික්ෂේප කළා. මතකයි නේද? ඒකනම් මාර ජොලි. ඔහුත් කියනවා, ඔව් ඒකනම් මාර ජොලි, මාර ෆන්. සටර් කියනවා ඇයට, හරි දැන් ඔයාගේ කතාවකුත් කියන්නකෝ. ඇමි කියනවා, මට එහෙම කිසිම කතාවක් නැහැ කියලා. අනේ ඇමි, හැමෝටම තියෙනවනේ මොනවා හරි කතාවක්. ඉතින් මොකද්ද ඔයාට උණු සිද්ධිය? මට එහෙම කියලා විශේෂ කතාවක් නැහැ ඇමි කියනවා. මේ වෙලාවේ තවත් ගර්ල් කෙනෙක් එතනට එනවා. සමහර විට ඇමිගේ යාළුවෙක් වෙන්න ඇති. ඇය එන්නේ හෙලෝ ඇමි කියාගෙන. ඇමි ඇයව හඳුන්වා දෙනවා සටට. මේ ඉන්නේ ක්‍රිස්ටල් කියලා. පේන විදියට ක්‍රිස්ටල් දන්නවා සටව. ඇය ඔහුට අතරත දෙන්නේ නැහැ. ක්‍රිස්ටල් පොඩි කැපිල්ලකුත් දාගෙන තමයි යාවේ. මෙයා මෙතනටත් ඇවිත් වගේ. ඇය කියනවා ඇමීට, අපි යන්න ඕන නේද ෆ්‍රෙන්ච් ක්ලාස් එකට? යාළුව බලාගෙන ඉන්නේ අපි එනකම්. ඇමි සටට කියනවා, සමාවෙන්න මට අමතක වුණා කියන්න, අපිට ෆ්‍රෙන්ච් ක්ලාස් එකකට යන්න තියෙනවා. සට අහනවා ඇමීගෙන්, ඔයාට පුළුවන්ද මට ජ්‍යාමිති උගන්වන්න? වා මිස්ටර් ඇස්තගේ පන්තිය ඉඳලා තියෙනවද? ඔව් කියලා ඇය පිළිතුරු දෙනවා. ඇය ඇයගේ ෆෝන් නම්බර් එක දෙනවා. සටට ජ්‍යාමිතිය කියලා දෙන්නත් කැමති වෙනවා. සතුටක් ඔයාව හමුවීම. පස්සේ අපි හමුවෙමුකෝ. සට ඇයට සමු දෙනවා. ඔෆිස් එකක් වගේ තැනක්. සට වැඩ කරන්නේ කැෂියර්ගේද කියලා අපි බලමුකෝ. ඔහුගේ මැනේජර් එතනට ඇවිත් සුහදව ඔහු සමග කතා කරනවා. කැසිඩිගේ නමත් කියවෙනවා. ඔයාලට මතකයිනේ කැසිඩි කියන්නේ සටගේ හිටපු ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක්. මේ අතර සට යනවා ඇමීගේ ගෙදර. ඇමීගේ මල්ලිව ෂේන්ව සටට හඳුන්වලා දෙනවා. ඇය පාඩම් අහගන්න කියලා සටව ඇයගේ රූම් එකට එකගෙන යනවා. ඇය ඇයගේ රූම් එක ලස්සනට තියාගෙන ඉන්න එකට සට ඇයව අගය කරනවා. ෂා, ඔයා හොඳට පොත් කියවන කෙනෙක් වගේ. ඇය කියනවා, වැඩි හරියක් තියෙන්නේ විද්‍යා ප්‍රබන්ධ. තව අද්භූත කතාවල් වලටත් මම කැමති. සටරුත් ඇයගේ පොතක් ගැන බලනවා. බිත්තියේ ගහලා තියෙන අභ්‍යවකාශයේ පින්තූරයක් පෙන්වලා ඔහු කියනවා, මේ අභ්‍යවකාශයේ පියාඹන්නේ ඔයා වගේ. ඇය කියනවා, නෑ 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 නෑ, ඒ මේ පොතක හිටියේ චරිතයක්. ඇය ඉතින් ඒ චරිතයේ ස්වභාවය විස්තර කරනවා. ග්‍රහලුවේ තාරකා මණ්ඩලයේම බේරගත්ත වීරවරියක් ගැන. එයා තමයි ලොක්කා, නීක්සෝ කියන නෝවගේ නැවේ.
එයාටයි බාර වුණේ අඳුර ශීරපතේන් ගැලවී යාමේ මෙහෙයුම සහ දිදුලන ග්‍රහලුවේ තාරකා මණ්ඩලය බේරා ගැනීම. ඇය ඉතින් ඒවා විස්තර කරනවා. ඌ කියනවා මට ජ්‍යාමිතිය හොඳට ඉගැන්නුවොත් ඔයා මගේ ලෝකයේ වීරවරියක් වෙයි කියලා. මට හරියට අවබෝධයක් නැහැ මම කරන දේ ගැන. සට ඔහුගේ ජ්‍යාමිතිය පොත අරගෙන ඇයගෙන් පාඩම් අහගන්නවා. ඔයා නම් නියම ගුරුවරියක් මිස්පිනිකි. මට හොඳටම තේරුණා. නමුත් මට තේරෙන්නේ නැති දේ තමයි ඇයි මට මේ ලටපට ඉගෙන ගන්න ඕන කියලා. දෙදෙනා කතා කරමින් සිටින විට අම්මා කතා කරනවා ඇයට. ඔයා තාම කිරි ගේන්න ගියේ නැද්ද කියලා. ඇය අම්මට කියනවා මම ගේන්නම් කියලා. ඇය සටයට කියනවා මම දැන් යා යුතුයි කියලා. සට ආරාධනාවක් කරනවා ඇමීට සෙනසුරාදා පාටියකට එන්න කියලා. ඇය ටිකක් අදිමදි කරනකොට සට කියනවා ඔයා කැමති නම් එන්න එපා. පස්සේ ඇය කියනවා ඉට්ස් ඕකේ මම කැමති මම එන්නම්. ඇමීගෙන් සමුගෙන වූ ගෙදර එනවා. රාත්‍රී සට පොතක් බලමින් ඉන්නවා. ඒ එක්කම වාගේ ඔන්ලයින් මෙසෙන්ජ් එකක් එනවා ඇමීගෙන්. කොහොමද මොකද කරන්නේ? අපි හම්බ වෙමුකෝ සැරඩේ. දෙදෙනා සැරඩේ පාටියට යන ගමන් අපේ කැම්පස් වල වගේ නෙමෙයි. එයාලගේ කැම්පස් වල කෙල්ලන්ට කොල්ලන්ට පුදුම නිදාසක් තියෙන්නේ. ආදරයේ විනෝදයේ දෝර ගලනවා. එයාලා පාඩම් කරන වෙලාවට පාඩම් කරනවා. විනෝද වෙන වෙලාවට විනෝද වෙනවා. ඔහුගේ මිතුරු මිත්‍රියන්ට ඇමීව හඳුන්වලා දෙනවා. යහළුවෝ සමග ග්‍රහලෝක සම්බන්ධයෙන් ලියවුණු පොත්පත් ගැනත් ග්‍රහ තාරකා ගැනත් කතා කරනවා. ඔයා මේක කියවලා තියෙනවද? කොහොමද? ඒවා ඉන්ටරෙස්ට්ද? එහෙම කියලා සට එතන හිටපු ගර්ල්ස්ලා දෙන්න ගාවට ගින් හේයි බාධා කරන එක ගැන සමාවෙන්න. මම හිතන්නේ අපි කලින් හමු වෙලා තියෙනවා කියලා. මම සට කිලි. එහෙම කියලා ඔහුව හඳුන්වලා දෙනවා. උස ගර්ල් තමාව හඳුන්වලා දෙනවා මම කැසිඩි කියලා. ඔහු ආරාධනා කරනවා එයාලට එන්න බිය එකක් බොන්න කියලා. කැසිඩි විතරයි ඔහු සමග බිය කෑන් එක ළඟට යන්නේ. ඔහු බිය එකක් දෙන්න හදනකොට සටගේ තවත් යාළුවෙක් වෙන මාකස් ඇවිත් කැසිඩිව එකගෙන යනවා. ඔයාලටම පොඩි දෙයක් කියන්න. ඇත්තටම කැසිඩි කියන්නේ කලින් සටගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්. සට දකිනවා ඇමී සමග තවත් කොල්ලෙක් කතා කරමින් සිටින බව. ඔහු එතනට ගොස් මොකද වෙන්නේ මචං කියා අහනවා. මම පොඩ්ඩක් ඇවිදින්න යන්නේ. ඔයාත් එනවනම් එන්න කියලා සට ඇමීට කියනවා. අවුලක් නෑනේ මචං කියලා ඔහු අර යාළුවට කියනවා. ඔහු ඇමී සමග ඇවිදින්න යනවා. සටට පොඩි ජෙලක් තියෙනවා. ඔහු අහනවා ඇමීගෙන් හේ අර කොල්ලා වාට ලෙඩක් වුණා නම් මට සමා වෙන්න. ඇමී කියනවා නෑ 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 එයා අවුලක් නෑ. පොඩ්ඩක් සැර මධ්‍යසාර බීමක් ඕනද කියලා ඇමීට දෙනවා සට බීලා බලන්න කියලා. ඇමී බීලා කියනවා ඒක ටිකක් සැරයි කියලා. ඒක සැර බීමක්. දෙදෙනා කතා කරමින් ඉදිරියට යනවා. සට කියනවා ඔයා දන්නවද මට බීම පුරුදු කළේ කවුද කියලා? මගේ තාත්තා. එයා මට අවුරුදු 6ක් වගේ කාලෙදී බිය ටිකක් දුන්නා. එයා හැම සෙනසුරාදාවකටම මාව බේස්බෝල් සෙල්ලම් කරන්න එක්කගෙන ගියා. එහෙදි මට උගුර උගුර බොන්න දුන්නා. ඇය කියනවා ඉතින් ඔයා ඇබ්බැහි වුණේ නැහැනේ. සට කියනවා මම ඇබ්බැහි වුණේ නැහැ කියලා. මම බිව්ව ඇති වෙනකම් රත් වෙනකම්ම. ඇය අහනවා ඔයාගේ තාත්තා කවුද කියලා. ඔහු කියනවා එයා ගුවන් සේවාවක ගුවන් නියෝමයේ. නියමයිනේ. ඔව් ඔව් එයා පියාසර කරන මුළු රටේම. අනේ සට ඒක නම් මාරයි ඇමී කියනවා. අපේ අම්මයි තාත්තයි වෙන් වෙලා අපි පොඩි කාලෙදිම අම්මා එයාට යන්න දීලා අපිට තනි වෙන්න ඉඩ හැරියා සට කියනවා. ඇයත් කියනවා පේන විදිහට අපි දෙන්නටම ඉන්නේ එකම විදිය අම්මා කෙනෙක්. ෂා කොහොමද එහෙම වෙන්නේ? හොඳයි උදාහරණයක් විදියට මට කැම්පස් යන්න පුළුවන් කමක් ලැබුණත් ඒත් කවදාවත් මගේ අම්මා මට යන්න ඉඩ දෙන්නේ නැහැ. ඔයාට කැම්පස් යන්න පුළුවන් වුණාද? ෂා ඒක නම් නියමයිනේ. සට කියනවා මගේ උණුසුම් සුබපැතුම්. ඇය කියනවා මගේ සහෝදරේ ඉන්නේ පිලඩෙල්පියාවේ. මාව සිලෙක්ට් වුණොත් කැම්පස් එකකට ඒත් මට යන්න විදියක් නැහැ කොහෙත්ම. අම්මා කැමති නැහැ. මට සිද්ධ වෙනවා අම්මට උදව් කරගෙන ඉන්න. සට කියනවා ඔයාගේ අම්මා නම් මා පුදුම එක්කෙනෙක්නේ. එයාට පුළුවන් වෙන්නේ නැහැ එයාගේ ව්‍යාපාර කටයුතු කරගන්න. ඔයා අනිවාර්යෙන්ම යන්න පිලඩෙල්පියාවට. ඔයා ගැන කිව්වොත් ඔයා හොඳ බුද්ධිමත් කෙල්ලෙක්. ඔයා පත්තර බෙදෙන රස්සාව ඔයාට හරියන්නේ නැහැ. ඔයා එක නවත්තලා ඔයාගේ දෙපයින් නැගිටින්න බලන්න. එහෙම කියලා එන ගමන් දෙන්න බොනවා. සැර බීමක්නේ දෙන්න බොන්නේ. දෙන්නම කුණුහරුපෙන් අම්මට බයිනවා.
අපේ රටේ සමහර දරුවන් අම්මලාට තාත්තලාට ඕම කතා කරනවා. ඒත් මිතුරනේ, ඒක ඇත්තටම හරි නැහැ. අපි අපේ දෙමව්පියන්ට ගරු කරන්න ඕන, සලකන්න ඕන. මේ අතර තමයි සට මුට්ටිය දාලා බලන්නේ. ඔව් අහනවා ඇයිගෙන් ඔයාට බොයෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවද කියලා. අපිට ඕන කරනවා මෙතනට එහෙම කෙනෙක්. ඇය කියනවා මට බොයෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉඳලා නැහැ. ඔව් පුඬ පුනා ආදිත් ඇය කියනවා මට හිටියේ නැහැ කොහොමටවත් පෙම්වතෙක්. කොහොමටවත් හිටියේ නැහැ. ඔයාලට තේරෙනවනේ සට කියන්නේ අනංගෙක් කියලා. එයා කියන ඇමිට ඔයා ඔහොම තනියම ඉන්න ඕන නැහැ. ඔයාට දැන් වයස 17යි. ඔයා බොයෆ්‍රෙන්ඩ් කෙනෙක් හොයාගන්න ඕන. ඇය කියනවා කොල්ලෝ මගේ දිහා බලන්නේ නැහැ කියලා. සට එතකොට කියනවා නෑ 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 මම දැක්ක කොල්ලෝ දින්දෙක් ඔයා දිහා බලනවා. උන් තමයි එරික් වෝල්ෆුයි කොඩි වෙනිසුයි. 100%ක් ඔයාට ඇදාගෙන හිටියේ. ඇය කියනවා නෑ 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 උන් එහෙම නැහැ. සට පොඩි වර්ණාවක් කරනවා. දන්නේ නැද්ද කොල්ලන්ගේ හැටි? ඇමි ඇත්තටම ඔයා ගොඩක් ලස්සනයි. ඇය කියනවා අනේ මම එහෙම ලස්සන නැහැ. එකිනෙම සට ඔහුගේ සිත තුළ තිබුණු අරමුණු අනුව ඇයව සිප ගන්නවා තප්පර කීපයක්. සට නිදාගෙන ඉන්න මොහොතක ඔහුට සිහිනෙන් පෙනෙනවා ඇමි සහ ඔහු අතර සිදුවන දේවල්. ඔහු ඇයව සිපගත් ආකාරය, ඇවිදගෙන යන විදිය. සිහිනෙන් වගේ ඔහුට ඇසෙනවා ඔහුම ඔහුට කියන දේ. සට ඔයා ඇමිව සංදර්ශනයට රැගෙන යන්න ඕනා. ඔව් ඒක එච්චර දෙයක් නෙමෙයි. සට සහ රිකි චැට් එකක් දාගෙන ඉන්නවා. රිකි කියනවා සැටට මෙතන ඔයයි සැලැස්ම ගහන්නේ. ඒක එක්තරා විදිහක ලොකු දෙයක්. සට කියනවා සංසුන් ඔයා මම මේ කෙල්ලට ලෝකේ දකින්න උදව් කරනවා විතරයි. රිකි අහනවා මොකද වෙන්නේ ඒකේ උඹට වැටුනොත්? කටවහ ගනින්. එහෙම කියලා සට රිකිට වතුර විදිනවා. උඹ මට විහිළු කරනවද? එහෙම කියලා රිකි සටට වතුර විදිනවා. වොයිස් මේල් එකක් එනවා ඇමිගේ. අපි අද පාඩම් කරන්න දාගත්තද? මට නම් මතක නෑ. හැබැයි ඊයේ දවසේ නම් මම හරිම කැමති. මම ආසාවෙන් කාලය ගත කළාවත් එක්ක. අනේ ස්තුතියි ඔයාට ඒකට. ඇමිත් කැමති සට එක්ක ඉන්න. මම ඔයාට පස්සේ කතා කරන්නම් කියලා ඇමි ලොග් අවුට් වෙනවා. මෙන්න බලන්නකෝ සට කරන කැත වැඩි. එයාගේ පරණ ගර්ල් ෆ්‍රෙන්ඩ් එක්ක චැට් එකක් දානවා. දෙන්නත් එක්ක මදුවිත පානය කරමින් ඇඳ උඩ ඉන්නවා. ඇය කියනවා හරි පුදුමයි. මට වෙන කාත් එක්කවත් ඉන්නකොට මේ වගේ ෆීලින් එකක් දැනෙලා නැහැ. ඇත්තටම මට ඒක දැනෙනවා ඔයත් එක්ක ඉන්නකොට. දැන් මං ඒක විඳිනවා. සට කියනවා කැස් මේ බලන්න ඇත්තමයි. අපි දෙන්න එකට ඉඳි අපි දෙන්නව කාටවත් පරාජය කරන්න බෑ. අපි දෙන්න එකට ඉන්නකොට මේ ලෝකේ තියෙන හැම ප්‍රශ්නයක්ම ජරාවක්ම නැති වෙලා යනවා. ඇය කියනවා ඔයා හැමතිස්සෙම ජොලියේ ඉන්න එපා. ජීවිතයට වගකීමක් ගන්න. සට කියනවා මම 100%ක්ම වගකීම් සහගතයි කියලා. ඔයා අඩු තරමින් තවත් කැම්පස් එකට යන්න ඇප්ලයි කරලාද කියලා ඇය අහනවා. සට කියනවා මට ඕන නෑ ඔය ජරාවල් වල යන්න. බලන්න මම මේ මොහොත වන විට හැම දෙයක්ම ලබාගෙන තියෙන හැටි. මට රැකියාවක් තියෙනවා, කායකක් තියෙනවා. තව මට ලස්සන කෙල්ලෙක් ඉන්නවා. මේ මගේ ඉස්සරහම වාඩි වෙලා ඉන්නේ. ඔහු ලස්සනට ඇය වන්දනවා. කොල්ල කොහොමත් එහෙමනේ. ඔහු කියවනකොට ඇය කියනවා ඔයා බීලා. ඔහුත් කියනවා ඉතින් ඔයත් බීලානේ. අපි බිව් එක මෙතන ප්‍රශ්නයක් නැහැනේ. ඔහු කියනවා අපි මේ මොහොත තුළ ජීවත් වෙන්න ඕන. ඇය කියනවා මට ඉන්න එයාට ගිය දෙයක් කරන්න ඕන කියලා. පසුව ඇය කියනවා සටට යන්න කියලා. බලන්නකෝ හැම තැනම ප්‍රශ්න. ඒකට විසඳුම බීම නෙමෙයි. මේ හැම ප්‍රශ්නයකටම ඔළුව කිලින් තියාගෙන මූණ දෙන්න ඕන. රැකියා ස්ථානයේ සට ඉන්න වෙලේ කලබලෙන් මාකස් එනවා. මාකස්ගේ ගර්ල් ෆ්‍රෙන්ඩ් තමයි කැසඩි. කලින් සැටගේ ගර්ල් ෆ්‍රෙන්ඩ්. මාකස් ඇවිත් කේන්තියෙන් අහනවා ඔයාලා දෙන්න අතර මොකද්ද උනේ? සට කියනවා එහෙම දෙයක් උනේ නැහැ මචං. මාකස් කියනවා ඇයි බං මං ගැන කැසටි උඹ ගැන හිතන තරම්වත් හිතන්නේ නැත්තේ? සට පහදලා දෙනවා මාකස්ට. මචං ඇයව තේරුම් ගන්නේ? උඹට කොඩට මල පයින්නවා. කේන්ති ගන්න නැතුව ඇයව තේරුම් ගන්න බලපන්. ඇයට ආදරෙන් කතා කරපන්. අනික උඹ මොනතරම් දක්ෂ කොල්ලෙක්ද? උඹ තමයි අපේ කැම්පස් එකේ මලල ක්‍රීඩා තරුව. කැම්පස් එකේ අපේ පන්ති සභාපති. තව සමිති සමාගම්වල ක්‍රියාකාරී වැට්ටා. උඹ මරු පොරක්නේ. උඹ මචං මම වගේ වෙන්න ඕනේ නැහැ. උඹයි කැසිඩි දෙන්නට දෙන්න ගැලපෙනවා. හොඳට ඉන්න බලපන් මචං. මම සුබවතන ඔයාලට. පසුව මාකස් තේරුම් ගන්නවා මොනවා වුණත් සට අවංක පුද්ගලයෙක් කියලා.
ඒ බව ඔහුට මාකස් කියනවා. සතා කැම්පස් එනවා. ඇමිව දැකලත් ඔහු ඇමිව මග අරිනවා. මේක දකින ඇමිගේ යහළුවා සතයට කියනවා වාට පෞසිද්ධ වෙනවා. මේ කාරණේදී ඔයා ඇමිව මග හරින එක හොඳ නැහැ. ඇමිමට කිව්වා ඔක්කොම දේවල්. වැවගාව තිබුණු පාටිය ගැනත් කිව්වා. දැන් ඔයා එයාව මග අරිනවා. සත කියනවා මම එහෙම කරන්නේ නැහැ. එදා පාටියෙන් පස්සේ තවමත් ඔයා එයාට කෝල් එකක් දුන්නේ නැහැනේ. ඇමිගේ යහළුවා කියනවා. ඇමි හොඳ කෙල්ලෙක්. සත කියනවා ඇයට. මේ ඔයා එයාගේ පෞද්ගලික ලේකම්වරිය වගේ එයාගේ හැම දේවල් වලටම හුඹ දාන්න නැතුව ඉන්නකෝ. ඇය සැටලෙට බැනලා යනවා. සත ගමනක් යනවා. අපි බලමුකෝ කොහෙද යන්නේ කියලා. ඕ ඔහු යන්නේ ඇමිව හොයාගෙන. ඇමි කියනවා මම දැනගෙන හිටියේ නෑ ඔයා අද එනවා කියලා. ඔව් මම මෙහෙන්න හිතන් හිටියේ නෑ. ඒත් මම මේ ළඟට ආපු නිසා තමයි ආවේ. මට හිතුණා මම කොච්චර කාර්යබහුල වුණත් ඔයා මොනවද කරන්නේ කියලා ඔයා බලන්න ඕන කියලා. ඒ වගේම ඔහු කියනවා මේ මගේ අක්කගේ පාටි එකක් තියෙනවා. මම කැමති ඔයත් ඒකට එනවනම්. ඇය අහනවා ඔයාට අක්ක කෙනෙක් ඉන්නවද? ඔව් ඇත්තටම අපි දෙන්න එච්චර සමීප නැහැ. දෙන්නම පාටියට යනවා. සතගේ අක්කා එයාගේ මාත්‍යා තවත් කිහිප දෙනෙක් සමග එකට රාත්‍රී ආහාරය ගන්න ගමන් සතුරු සාමිචී යෙදෙනවා කට්ටිය. සතේ කියනවා මගේ අක්කා මස්සිනා බොහොම සන්තෝෂයෙන් ආදරෙන් ඉන්නේ. ගොඩාක් දෙනෙක්ගේ මේ සමාජයේ ෆැමිලි ලයිෆ් එක අප්සෙට්. මගේ අම්මා තාත්තා ඇමිගේ අම්මා තාත්තා මගේ ගොඩක් යාළුවන්ගේ දෙමව්පියන් දික්කසාද වෙලා. අක්කා කියනවා හැමෝම එහෙම නෙමෙයි කියලා. කතාව අතරතුරදී ඇමි කියනවා මගේ තාත්තා නැති වෙලා. අනිත් අය කියනවා කනගාටුයි කියලා. ඇමි කියනවා මගේ තාත්තා වේදනානාශක බෙහෙත් පාවිච්චි කරා. එක දවසක් මගේ අක්කා එනකොට තාත්තා කුස්සිය බිම හාන්සි වෙලා මැරලා හිටියා. මම බඳින්න ආසයි. මමයි මගේ මහත්තයයි අශ්වගොවිපලක ජීවත් වෙනවා. තව මම නාසයකේ වැඩ කරන්නත් කැමතියි. ඇය අනාගතයේ සිද්ධ වෙන දේවල් ගැන තොරතෝංචියක් නැතුව කතා කරනවා. යාළුවනේ අපි හැමෝටම තියෙනවා හීන. ඒවා අපි හැබෑ කරගන්න වෙහෙසෙන්න ඕන. ඒත් කීයෙන් කී දෙනාටද තමන්ගේ හීන ජයග්‍රහණය කරගන්න පුළුවන්. සට සහ ඇමි හමුණු සොඳුරු මොහොතක්. ඇය සටගෙන් අහනවා අපි අපේ කමිස ගලවන්න ඕනද? හරි ඔයා මුලින්ම ගලවන්නකෝ. සට ඔහුගේ ටී-ෂර්ට් එක ගලවනවා. දැන් ඇයගේ වාරිය කියලා සටයට කියනවා. හිනා වෙන්න එපා ඇය කියනවා. ඇයත් ඇයගේ ටී-ෂර්ට් ටික ගලවනවා. සට ඇය දෙස බලා ඇයගේ අඩ නිරුවත් පපු දෙස බලමින් ෂා නියමයිනේ. තරුණ හදවත් දෙකක් ආදරයෙන් බැඳෙනවා. ආදරය ආශාව කිව්වොත් වැරදි නැහැ. ඔවුන්ට අසීමිත නිදහසක් තියෙනවා. අපි වගේ ආසියාතික රටවල් වල තරුණ තරුණියන්ට එහෙම නිදහසක් නැහැ. ඔහු කියනවා මම ඔයාට හරි කැමතියි කියලා. එයාලා ලිංගිකව හැසිරින්නේ ප්‍රවේශමෙන්. උපත් පාලන ගැන අපේ තරුණ තරුණියන්ට වැඩියෙන් එයාලා දැනුවත්. අනවශ්‍ය ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ නේද එතකොට? ඇය කියනවා ඔයාව හමුවීම මට ගොඩක් සතුටුයි කියලා. ඔහුත් එහෙම කියනවා. ඇය කියනවා හිමින් පරිස්සමින්. ඔවුන් දෙදෙනාටම වෙන්නුන ලෝකයේ මිහිරි විඳ ගන්නවා. ටික වේලාවකට පස්සේ ඌ කියනවා ඇයට මම ඔයාට රහසක් කියන්නද කියලා. ඇය කියනවා කියන්න කියලා. මගේ තාත්තා ගුවන් නියමුවෙක් නෙමෙයි. එදා මම ඔයාට බොරු කිව්වේ. එයා මොනවා කරනවද ඉන්නේ කොහෙද කියලා ඇත්තටම මම දන්නේ නැහැ. එයා මගේ දැන් වයසින් භාගයකදී වගේ තමයි අපිව දාලා ගිහින් තියෙන්නේ. ඇත්තටම මට හිතෙනවා තාත්තා නැතුව පාළුයි කියලා. ඇය අහනවා කවුරුවත් දන්නේ නැද්ද තාත්තා ඉන්න තැන? සට කියනවා මගේ අම්මා දන්නවා ආ ඉන්න තැන. ඒත් මට එයා කියන්නේ නැහැ. ඇමි කියනවා අම්මට බෑ ඔයාව එයාගේ නෑත් කරන්නට. සට කියනවා ඒත් අපේ අම්මා එහෙමයි. ඇමි පොඩි යෝජනාවක් කියනවා. සට මම මගේ අම්මට කෙලින් කතා කරනවා. ඔයාගේ අම්මට කෙලින් කතා කරන්න. ඔහු මොනවත් කියන්නේ නැතුව කියනවා ඔයා නම් මා පුදුම අපූර්ව එක්කෙනෙක් ඇමි. මොනවා හරි ප්‍රසන්ට් එකක් සතේ විසින් ඇමීට දෙන්නයි යන්නේ. අපි බලමුකෝ මොකද්ද කියලා. ඔහු තෑග්ගක් ඇයට දෙනවා. ඇය කියනවා අපරාදේ මට මේවා අවශ්‍ය නැහැ. සතේ කියනවා මම දන්නවා ඒත් මට ඕන වුණා ඔයාට මොනවා හරි දෙන්න. ඇය තෑග්ග බලලා ඔහුට කිස් එකක් දීලා කියනවා අනේ මම මේකට ගොඩාක් කැමතියි. ඒ බෝතලේ උඩ ඇයගේ නම කොටලා තියෙනවා.
පුදුමයි. ඔයාලා හිතන අපි ඕගොල්ලෝ නිතරම අපේ ආදරණීයයන්ට දෙන තෑග්ගක් නෙමෙයි ඒක. ඒක මත්වෙන පොඩි විස්කි වගේ සැරවීමක්. දෙදෙනාම දෙදෙනාට විශ් කරමින් එය දොලගානවා. පාටි කෙලවරක් නැහැ. තවත් පාටියකටද කොහෙද උන් යන්නේ? ඔහු කියාගෙන එනවා. ඕ රිකි, ඔයාගේ පෙනුම හොඳයි සහෝදරයා. ඔහු එයත් සමග ඒගොල්ලන්ට වෙන් වෙච්ච ටේබල් එකට ගාව ගිහින් වාඩි ගන්නවා. අර කලින් ඉබීපු මදුවිත යලි දෙන්න පොඩ්ඩක් ගන්නවා. මේ වෙලාවේ ඔබට පේනවනේ මාකස් සහ කැසටි ඩාන්ස් කරන ආකාරය. සතේ කියනවා ඇය ලස්සන නටන්නියක්. ඇය අහනව කවුද කියලා. කැසටි කියලා සතේ කියනවා. ඇත්තටම මාකස් ඩාන්ස් කරන කැසටි කියන්නේ සතේගේ කලින් පෙම්වතිය. මෙන්න බොලේ කැසටි සතේ ගාවට එවිත් ඔයාලා නටන්නේ නැද්ද? ඉට්ස් ඕකේ, අපි ඊළඟ සින්දුවේ ඉඳන් එන්නම්කෝ. කැසටි කියනවා මේක තමයි සම්දර්ශනය, එන්නකෝ නටන්න. ඇමී කියනවා මම සාමාන්‍යයෙන් නටන්නේ නැහැ. සතේ කියනවා මම ඔයාලට පොඩ්ඩක් උගන්වන්නම්. ඇය කියනවා බෑ අනේ මට ඉන්න දෙන්න, ඔයාලා නටන්න. මිතුරනේ මිතුරියනේ, ඇමී දන්නවනම් කැසටි කියන්නේ සතේගේ හිටපු ගර්ල්ෆ්‍රෙන්ඩ් කියලා. එයා කීයටවත් නටන්න දෙන්නේ නැහැ එයත් එක්ක සතේට. ඇය එන අතරවාරයේ සතේට කියනවා නරක නැහැ, ඇය ලස්සනයි. සතේ කියනවා බන්න කියන්න එපා කැසටි, අපි නටමුකෝ, නටන්නනේ යාවේ. ඔවුන් දෙදෙනා නටනවා. ඇමී ඒ දෙස බලන් ඉන්නවා. කොහොමත් සතේ කැමති කැපිලා පේන්න. නටන අතරවාරයේ ඔහු කරලා පෙන්නනවා අත් දෙක උඩට උස්සලා. මෙහෙම අත් උස්සලා නටන්න, මෙහෙම අත් උස්සලා නටන්න. මේ අතර රිකිත් ඒ දේ කරනවා. එයත් ඩාන්ස් කරනවා. සතේ ඇමී ගාවට එනවා. දෙවියනේ ඒක නම් නියමයි. හැමෝම සින්දු කියනවා, නටනවා, ආදරයෙන් වෙලෙනවා. මට හරි සතුටේ. මෙහෙම තමයි විනෝද වෙන්න ඕන අපේ මේ කෙටි තරුණ කාලයේ. මම හරි ආදරෙයි ඇමී මේ අයට. ඔහු කෑ ගහනවා, මං ආදරෙයි ඕගොල්ලන් හැමෝටම, මම ආදරෙයි ඕගොල්ලෝ හැමෝටම. එහෙම කියලා ඇමීව එක්කගෙන යනවා නටන්න. ඇය කියනවා කැසටි වගේ නටන්න බෑ කියලා. සතේ කියනවා ඔයා ඇමී වගේ නටන්නකෝ. ඇමී කියනවා මට මගේ නංගි කතා කරා, එයාට පුළුවන්ලු මට පොත්සාපුවක රස්සාවක් අරගෙන දෙන්න. සට අහනවා පිල්දෙල්පියාවේද කියලා. ඇය කියනවා ඔව් කියලා. ඒක නම් නියමයි, ඔයා ආදරෙන්නේ පොත්පත්වලට. රස්සාව හරි ගියොත් කොලෙජ් එකට ෆීස් ගෙවන්නත් මට පුළුවන්නේ. සට අහනවා ඔයා ඔයාගේ අම්මට තවම කතා කළේ නැද්ද? නෑ මම තාම කතා කරේ නෑ, මම කතා කරන්නම්. මම මේ ගොඩක් දේවල් ගැන හිත හිතා හිටියේ. මට හිතෙනවා පිළිල් පියාවට ඔයයි මමයි දෙන්නම යනවනම් හොඳයි කියලා. අපි ඒ ගියාම ඔයාටත් යන්න පුළුවන් ඒ කනිෂ්ඨ විද්‍යාලයට. අපි දෙන්නටම ජොබ් එකක් කරගන්න පුළුවන්. ඔයා මීට කලින් පිළිල් පියාවට ගිහින් තියෙනවද? ඒ තියෙන ලිබර්ටි බිල් එක දැකලා තියෙනවද? සැට කියනවා නැහැ කියලා. ඔයා මේ ටික කාලෙ හිතුවේ ඒ ගැන නේද? ඇය කියනවා ඔව්. ඒ තවත් ගොඩක් ලස්සන දේවල් තියෙනවා. ඒ ටොන්ගානට ජොබ්ස් තියෙනවා කියලා නංගි මට කිව්වා. අපි දෙන්නටම ජූනි මාසේ අන්තිමට එහෙ යන්න පුළුවන්. ඔයා මොකද හිතන්නේ ගැන? සට කියනවා මම හිතන්නේ ඒක හොඳයි කියලා. සට එහෙම කිව්වට එයාගේ එච්චර කැමැත්තක් නැහැ. මම කතා කළා මගේ අම්මට. මම යාගාවට ගිහින් කිව්වා මේක මගේ ජීවිතේ. මම කැමති නැහැ ඔයාට ඕන ඕන විදිහට ජීවත් වෙන්න. මම යන ගමනට මට හරස් වෙන්න එපා. මටත් තියෙනවා ජීවිතයක්. මටත් ඕන හම්බ කරන්න. සට අහනවා මොනවද ඉතින් අම්මා කිව්වේ? මුලදී පොඩ්ඩක් එයා ඉතින් මේ අකමැත්තක් පෙන්නවා. සට කියනවා මට ආඩම්බරයි ඔයා ගැන. පස්සේ ඇමී කියනවා මම අම්මට කතා කරා වගේ ඔවත් ඔයාගේ අම්මට කතා කරලා තාත්තා ඉන්න තැන අහන්න. මුලින් සට එය ගණන් ගත්තේ නැහැ. ඇමී දැඩි ලෙස ඒක කියනවා. අපි අතර ගිවිසුමක් තිබුණා. ඒකට අනුව ඔයා වැඩ කරන්න ඕන. ඔයා ඉස්සෙල්ලා ගිහිල්ලා අහන්නකෝ අම්මගෙන්. සට යනවා අම්මා වැඩ කරන තැනට. ගිහිල්ලා තාත්තාගෙන අහනවා මට තාත්තට කතා කරන්න ඕන. එයා මගේ තාත්තා. අම්මා කියනවා මම ඔයාගේ අම්මා. ඔයා ඉන්නේ මගේ වාහලයට. ඇය තුරුතුරක් දෙන්නේ නැහැ. පස්සේ මේ ගැන කතා කරමු. ඔහු හැරිලා එනවා. සට යනවා එයාගේ අක්කලා ගෙදර. එයා ගියාට පස්සේ අක්කා කියනවා ඔයා දැක්කද ජෝයි මමයි මේ ලිලි මල්වගයක් පැල කරා. ඔයා දැක්කද ඒවා? ඔහු කියනවා ඔව් අක්කේ මම දැක්කා, ඇත්තටම ලස්සනයි. ඔහු කෙලින්ම කාරණාව අහනවා. අක්කේ මම ඔයාට කෝල් කරද්දි කිව්වා වගේම මට ඕන තාත්තා ගැන ඔයාගෙන් දැනගන්න. අක්කා කියනවා මොකටද මඩ අවුස්සන්නේ කියලා. සට කියනවා මොනව ගැනද ඔයා මේ අක්කේ කතා කරන්නේ? මඩ අවුස්සලා දැනගන්න වගේ කෙනෙක් නෙමේ තාත්තා. එයා නියම කෙනෙක්. හේයි අක්කේ ඔයාට මතකද තාත්තා ඔයාට පොඩි කාලේ කතන්දර කියලා දෙනවා ගේ පිටිපස්සේ කූඩාරමේ ඉඳන්.
අක්ක කියනවා ඒත් එයා වැඩිපුරම කලේ ඔයාටනේ ඔයාට මතකද අපි මෙක්සිකෝ වලට ගිය ට්‍රිප් එක ගැන හරිම ජොලි නේද දෙන්නම ඒ සුඳුරු මතකයන් ගැන කතා කරනවා ඔයා දන්නවනේ අක්කේ අම්මා තාත්තා අතර සිද්ධ වුණ දේ අක්ක කියනවා තාත්තා අම්මට වංචා කළා කියලා ඔහු කියනවා අම්මගෙත් මොකක් හරි වැරදි ඇති අපි දෙපැත්තම බලන්න ඕන එක පැත්තක් විතරක් නෙමෙයි හරි බලන්නකෝ අම්මා අපිට තාත්තාව දකින්න ඉඩ දෙන්නේ නැහනේ අඩුම තරමේ තාත්තා ඉන්නේ කොහේද කියලාවත් අපිට කියන්නේ නැහැ අක්ක කියනවා අපි වෙන දෙයක් ගැන කතා කරමු මේ ඒක නෙමෙයි කොහමද වාගේ ගර්ල් ඇමීට ඔව් ඒට උත්තරයක්වත් දෙන්නේ නැතුව අක්කගෙන් ඉල්ලනවා කරුණා කරලා තාත්තගේ ෆෝන් නම්බර් එක මට දෙන්න අක්කේ අක්ක කියනවා මම දන්නවා තාත්තා ඉන්නේ කොහේද කියලා එහෙම කියලා ඇය තාත්තගේ ෆෝන් නම්බර් එක මල්ලිට දෙනවා දෙන්න සහෝදර ප්‍රේමයෙන් වැළඳ ගන්නවා අක්ක මල්ලිට කියනවා වෙලාවක දවල්ට කෑම ටිකක් කන්න බලාගෙන ඉන්න කියලා ඔහු තාත්තට කෝල් කරනවා ආ තාත්තේ මම සටර් තාත්තා ඌ හඳුන ගන්නවා ඕ ඔයාගේ හඬ හරියට ලොකු පිරිමියෙක් කතා කරනා වගේ ඔයා තවම පන්දු සෙල්ලම් කරනවද සටර් කියනවා මට බුදුමයි තාත්තේ ඔයාට තාම ඒවා මතකද අවුරුදු ගණනාවකට පස්සේ තාත්තා කෙනෙක් පුතෙක් සමග කතා කරනකොට කොහොමද ඔවුන්ගේ හැඟීම් දෙදෙනාම හැඟීම්වරව කතා කරනවා සටර් අහනවා තාත්තගෙන් මට ඔයාව බලන්න එන්න පුළුවන්ද තාත්තා කියනවා ඔයාට ඕනම වෙලාවක මාව බලන්න එන්න පුළුවන් පුතේ තාත්තා කියනවා සිකුරාදා සවස 3ට වගේ එන්නකො අපිට සෙල්ලමක් එහෙමත් කරන්න පුළුවන් ෂා ඒක නම් නියමයි තාත්තේ ඇමිසා සටර් තාත්තව හොයාගෙන යනවා ඇමි අහනවා කොච්චර වෙලාවක් යනවද ගමනට සටර් කියනවා පැය 3ක් විතර ගමනට යනවා ඔව් ඇමිට ස්තුති කරනවා ඔයා හින්දා තමයි මට මගේ තාත්තාව හොයාගෙන යන්න පුළුවන් උනේ ඔවුන් තාත්තගේ නිවසට යනවා දොරට තට්ටු කරනවා තාත්තා එනවා පුතාව දකිනවා තාත්තට හරිම සන්තෝෂයි පුතාව දැකලා ඔහු කියනවා හෝ ඔයා මටත් වඩා උසයි සටර් කියනවා මම පහුගිය ග්‍රීෂ්ම කාලේ උස ගියා තාත්තේ පියපුතු සමදතාවයන් මොනතරම් හැඟීම්වලද වසර ගණනාවකට පසු තාත්තෙක් පුතෙක් හමු වුණොත් ඒ මොන වගේද ඔවුන් දෙදෙනාම වැළඳ ගන්නවා සටර් ඔහුගේ පෙම්වතිය තාත්තට අඳුන්වලා දෙනවා ඒ වගේම තාත්තවත් ඇමීට හඳුන්වලා දෙනවා මෙයාත් ගර්ල්ස්ලා ගැන හොඳට දන්නවා ඔයා දන්නවද ඇමි ඒ හැකියාව සටර්ට ඇති උනේ නාකි මගෙන් එහෙම කියලා තාත්තා හිනා වෙනවා තාත්තා කියනවා මම මගේ යාළුවෝ වගේක් හමු වෙන්න යන්න හැදුවා විතරයි ඔයාලටත් පුළුවන් කැමති නම් මාත් එක්ක එන්න සටර් සහ ඇමිත් කැමති තාත්තා කියනවා ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ කාර් එකෙන් මගේ පස්සෙන් එන්නකෝ තාත්තා ක්ලබ් එකේ ඉන්න හැමෝටම සටර්ව හඳුනලා දෙනවා හේයි බලාපල්ලා මේ මගේ පුතා සටර් මාව බලන්න ඇවිත් ඔහු රොබේටා කියලා ලේඩි කෙනෙක්ටත් පුතාව හඳුනලා දෙනවා ඇයත් ඔවුන්ව සුවදව පිළිගන්නවා එහෙම පිළිගන්න ගමන් සටර් දෙස බලා වාව් ඔයාට ඔය ලස්සන පිනුමෙන් නැත්තේ ඔයාගේ අම්මගෙන් වෙන්නේ නැති නේද ඔහු කියනවා සටර්ට ඕගොල්ලෝ අර පැත්තේ වාඩි වෙලා ඉන්න මම බොන්න මුකුත් ගේන්නම් තාත්තා පුතාට කියනවා ඔයා කවදත් කී වෙස්ට් වල ඉඳලා නැහැ නේද සටර් කියනවා නැහැ කියලා කී වෙස්ට් වල තමයි පුතේ ඉන්න ඕන නියම පළාත කී වෙස්ට් වල තියෙනවා ලස්සන ඉරබැසීමක් ඒක හරියට බටර් ස්කොච් රස කැවිලි වර්ගයක් වගේ ස්ට්‍රෝබෙරි ආකාරයක් දිය කරලා මුහුදට දාලා මිශ්‍ර කරලා වගේ හැමෝම බොනවා එයාලගේ අතින් ගත්ත ඉන් උගුරක් පස්සේ හිනා වෙනවා ඒ තමයි කී වෙස්ට් සටර් කියනවා හොඳයිනේ තාත්තේ තාත්තා කියනවා ඒක තමයි හොඳම ඔයත් මාත් එක්ක හිටියනම් කියලා හිතෙනවා සටර් අහනවා ඇයි ඔයා කී වෙස්ට් දාලා ආවේ පුතේ ඒ මොකද මම සල්ලි පස්සේ දීව නිසා මම ඒ නතර වුණා නම් එහෙ තියෙන ස්වභාව ධර්මයේ විඳිනවා පසුබිමින් ගීතයක් වාදනය වෙනවා සටර් අහනවා තාත්තගෙන් ඔයා කැමති දේ සෝන් එකට ඔහු කියනවා ඔව් ඔයාගේ අම්මත් ඔය සෝන් එකට කැමති සටර් කියනවා අම්මා මේ වගේ ජොලි සින්දුත් ආයි කියලා මම නම් හිතන්නේ නැහැ ඔයා මේ මොනවද පුතේ කියන්නේ මම ඔයාගේ අම්මව බඳින්දි මම දැනන් හිටිය ජොලිම කෙනා තමයි ඔයාගේ අම්මා ඒ වගේ ජොලියෙන් ඉන්න කිසිම කෙනෙක් හිටියේ නැහැ කවදාවත් අම්මා ගැන වැරදි දෙයක් කියන්න එපා පුතේ සටර් අහනවා ඔයයි අම්මයි අතර මොකද උනේ කියලා තාත්තා කියනවා ලොකු දෙයක් උනේ නැහැ කියලා සටර් කියනවා අම්මා හැම දෙයකටම දොස් කියන්නේ ඔයාටයි මම ඔයා වෙනුවෙන් පිණි සිටියේ හැම වෙලාවෙම තාත්තා කියනවා මම ඒකට ඔයාව අගය කරනවා ඔයාගේ අම්මා මාව එළෙව්වේ නැහැ මම තමයි ආවේ හැම වෙලාවෙම මගේ වරද නෙමෙයි සටර් කියනවා ඕනම දෙයක දෙපැත්තක් තියෙනවා තාත්තා කියනවා මට යන්න වුණා ඔයා නිසා පුතේ මට එහෙ ඉන්න ඕනකම තිබුණා ඒත් මට ඉන්න බැරි වුණේ ඔයාගේ අම්මයි මමයි අතර වුණු ප්‍රශ්න ඒවා එච්චර හොඳ දේවල් නෙමෙයි ඒත් මම ඔයාට පුතේ යමක් කියන්නම්
මට ඒ අතීතේ ජීවත් වෙන්න බෑ. මම ජීවත් වෙන්නේ වර්තමානයේ. මට ආඩම්බර වෙන්න බැරි විදිහේ දේවල් මම කරා පුතේ. එහෙම කියලා තාත්තා නැගිටලා යනවා. මම ඉක්මනට එන්නම් කියලා. එතන හිටියේ ලේඩි රොබේටා කියනවා මම දැනන් හිටියේ නෑනේ ඔයාට පුතෙක් ඉන්නවා කියලා. තාත්තා ගාව සල්ලි නැහැ. මම ගෙවල එන්නම්. මේක නෙමේ ඔයා ගාව තියෙනවා නම් මට කීයක් හරි දෙන්නකෝ. රොබේටා ටිකක් වැඩිපුර බීලා. මම යාව ගෙදරට බස්සලා එන්නම්. මට පෑය කියන්නේ නෑ. ඕගොල්ලෝ ඉන්නකෝ. මම අපේ ගෙදරදී ඕගොල්ලන්ව හම්බ වෙන්නම්. එහෙම හොඳයි නේද? එහෙම කියලා තාත්තා යනවා. තාත්තා පෑයකින් එනවයි කිව්වට ගොඩක් වෙලා ගියා තාමත් නෑ. සටර් කියනවා අපි යමු කියලා. ඇමි කියනවා අපි යා එනකම් පොඩ්ඩක් ඉමු කියලා. ඔවුන් යලිත් තාත්තා හිටපු ක්ලබ් එක පැත්තට එනවා. ඔහු දකිනවා තාත්තා ක්ලබ් එකේ ඉඳගෙන බොනවා. එයාට මතක නැහැ පුතා ගැන. මොනවා කරන්නද? ඔවුන් දෙදෙනා නැවත නිවෙස් බලා යනවා. යන ගමන් ඇමි කියනවා එයාට එන්න ඕනකම තිබුණා. සටර් කියනවා ඔව්. එයා මගේ අම්මට බොරු නොකළා නම් අපිට තවමත් පවුලක් විදිහට ඉන්න තිබුණා. එහෙම වුණා නම් සන්ඩේ ස්කූල් එකේ පන්තියේ ප්‍රෙසිඩන්ට් වෙන්න තිබුණේ මම. සටර් එහෙම කියද්දි ඇමි කියනවා මම ඔයාට ආදරේ කියලා. සටර්ය නෑහුණු ගානට ඉන්නවා. ඇමි යලිත් කියනවා ඔයාට ඇහුණද මාව? දැන් සටර් කියනවා ඕ කියලා. ඇයි යලිත් කියනවා සටර්ට මම ඔයාට ආදරේ. සටර් කියනවා නෑ නෑ ඔයා එහෙම නෑ. යලිත් ඇනේ පුන පුනා කියනවා මම ඔයාට ආදරේ. ඕ කියනවා නෑ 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 ඔයා මට ආදරේ නෑ කියලා. දෙදෙනා වාහනය යන අතරතුර ආගියු කරගන්නවා. තව ටිකෙන් මෙයාලව හැප්පෙනවා. දැක්කද? වාහනේ නැවැත්තුවට පස්සේ ඇමි ආනවා. දෙයනේ ඔයා හොඳින්ද? සටට රුස්සන්නේ නැහැ. ඌ බහිනවා ඇමිට. ඇය දුකෙන් සට ඇයට කෑ ගහලා කුණුහරුපෙන් බැනලා කියනවා කාරකෙන් එළියට බහිනවා. ඇය මුලින් කියනවා නෑ නෑ මම කාරකෙන් එළියට බහින්නේ නෑ. දැන් තද වෙච්ච සට දැඩි ලෙස කියනවා කාරකෙන් බෑපන් එළියට කියලා. ඇය අඬ අඬා කායකෙන් එළියට බහිනවත් එක්කම ඇයව හැප්පෙනවා වෙනත් වාහනයකට. පේනව නේද? මොහොතක ආවේගයක් නිසා සිද්ධ වෙච්ච දේ. අපි බලමුකු ඇමීට මොකද වෙන්නේ කියලා. රෝහලේ ඩොක්ටර් ඇවිත් කියනවා දෙමව්පියන් හරි පොලිසියෙන් හරි එන්න ඕන. මෙයාට වැඩිදුර ප්‍රතිකාර කරනවා නම්. සටගේ අම්මා ඇවිත් ඩොක්ටර්ස්ලා සමග කතා කරනවා. අපිට හිතෙන්නේ ඇමීට ටිකක් අමාරුයි කියලා. විඩාබර මුහුණෙන් යුතුව සට අම්මා සමග නිවසට එනවා. තුන් හිතකින්වත් හිතපු දෙයක්ද සිද්ධ වුණේ. උදෑසන සට කැම්පස් එකට එන විට සර් කතා කරනවා වාර විභාගයෙන් සට ඩී එකක් අරගෙන ෆේල් නෑ අඩුම තරමින් සී එකක්වත් ගන්න ඕන කියලා සර් සටට කියනවා. ඔයා දක්ෂ ළමයෙක් සට, අඩුම ගානේ උපාධිය ගන්නවා මහන්සි විය යුතුයි. සට හා කියලා එතනින් පිට වෙනවා. සට එනවා ඇමීගේ දුක සැප බලන්න. සට අහනවා ඒ කොහොමද ඔයාට දැන්? ඇය කියනවා මම හොඳින්. ඔයාට කොහොමද? සතුටුයි ඔයාව දැකීම ගැන. පරණ දේවල් ගැන දැන් කතා කරලා වැඩක් නැහැ. සට සමාව ගන්නවා ඇමීගෙන්. කාලෙකට පස්සේනේ හමුනේ යලිත් ඔවුන් ආදරෙන් සිප ගන්නවා. ඇය හරිම ආදරේ සටට. ඇය කියනවා මගේ හැම දෙයක්ම ඔයා. කැම්පස් එකේ උපාධි ප්‍රදානෝත්සවය හැමෝගෙම දෙමව්පියන් ඇවිත් ඉන්නවා සටගේ හැර. ඇමි එනවා සටගේ ළඟට ආ බැටියෝ කියාගෙන. ඇමි පොඩි කිස් එකකුත් දෙනවා සටට. ඇමි දෙන්නටම බොන්න මත්පැන්වත් කරනවා කෝප්පෙට. ඇය උගුරක් බිල සටට දෙනවා. සට එපා කියනවා. ඔයා ගෙදර ඇයිට කිව්වේ නැද්ද? ඇමි අහනවා. සට කියනවා ලබන සතිය කියලා මම කිව්වේ. ඇමි යනවා යාළුවන්ට කතා කරන්න. සට දකිනවා එයාලගේ යාළුවන්ව. සටව දැකපු කැසඩි එනවා එතනට. අපි කොහොම හරි එනම උපාධියක් ගත්තා. මට ඇත්තටම සතුටි. මට ඒ වගේම ඔයා ගැන ආඩම්බරයි සට. මගේ සුබපැතුම්. සට අහනවා ඔයා ඉතින් කවද්ද ටෙක්සාස් වලට යන්නේ? මම හිතුවේ ඔයා දන්න වැටි කියලා. මම ටෙක්සාස් යන්නේ නැහැ. මම මාකස් එක්ක යනවා කැලිෆෝනියාව. සටට මේ විශ්වාස කරන්න බැහැ. ඔහු යලිත් වතාවක් අහනවා ඔයා සිරාවටම යනවද? ඇයි කියනවා ඔව් කියලා. ඔහු කියනවා සමහර විට මට පුළුවන් ඔයාලව බලන්න කැලිෆෝනියාවට එන්න. ඇයි කැමති නෑ එයට? ඇයි කියනවා එහෙම එන එක හරි නෑ නේද? ඇයි කියනවා සට ගාවට ගිහිල්ලා මම ඔයාට පිස්සු වැටලා හිටියේ නෑ. ඒත් සට ඔයා හැම වෙලේම මගේ හොඳම කලින් පෙම්වතා වේවි. එහෙම කියලා ඇය ඔහුට සමුදෙනවා. සට ඔෆිස් එකේ ඉන්නවා. ඔහුගේ ප්‍රධානියා ඔහුට කතා කරනවා. ඔයා දන්නවනේ සට මේ දවස්වල එච්චර බිස්නස් නැහැයි කියලා. ඒ නිසා අපිට තියාගන්න පුළුවන් 1,00,000 කෙනෙක් විතරයි. මම කැමති ඔයාට. මේ තියෙන වඩාත්ම වැදගත් දේ පාරිභෝගිකයොත් කැමති ඔයාට. ඉතින් අපි තීරණය කරා ඔයාව තියාගන්නවයි කියලා. සට කියනවා නියමයිනේ ෂා මරුනේ. ඕ නෑ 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 තප්පරයක් ඉන්න. ඔයාට කියන්න තියෙනවා තද දෙයක්.
මෙතන වැඩ කරන්න එනකොට මීට පස්සේ බීලා ඉන්න බෑ. බීලා આવොත් අපිට සිද්ධ වෙනවා ඔයාව ජොබ් එකෙන් අයින් කරන්න. ඔහුගේ ආයතන ප්‍රධානී හරිම කරුණාවන්තයි. තාත්තා කෙනෙක් වගේ සටහට ඇඩ්වයිස් කරනවා. එයා එහෙම කරන්නේ මීට කලිනුත් සේවා කාලය තුල සමහර විට සට මත්පැන් පානය කරලා ඉන්නවා ඇති. වැඩ කරන තැන එහෙම කරන්න බෑනේ. ඔහු කියනවා මට පොරොන්දු වෙන්න බීලා ඉන්නේ නැහැ කියලා. සට කියනවා මට පොරොන්දු වෙන්න බෑ. ඒක ඔහුගේ ආයතන ප්‍රධානී අගය කරනවා. ඔහුගේ අවංකකම සට ඔහුට ස්තුති කර පිටව යනවා. ප්‍රධාන බස් නැවතුම් පොළ. සවන් දෙන්න. තව සුළු මොහොතකින් බස් රථ මෙතන සිට වොෂින්ටන් ඩීසී, බැල්ටිමෝර්, පිලඩෙල්පියාවට ගමන් ආරම්භ කරනවා ඇත. ඉක්මන් කර ආසන වෙන්න කරවාගෙන බස් රථ වෙත යන්න. ස්තුතියි. ඔබට පේනව නේද ඇමි ඇයගේ උසස් අධ්‍යාපනය සඳහා තම සොහොයුරියේ ඉන්න පිලඩෙල්පියාවට යන්න හදනවා කියලා. ඇය ඇමතුමක් ගන්නවා සටට. සට ඒ එන ඇමතුම කට් කරනවා. සට දකින්නවා ඇයව. ඇය බලාගෙන ඉඳලා අන්තිමේදී සමුගෙන යනවා. බලන්න ජීවිතවල හැටි. ජීවිතය කියන්නේ తాවකාලික නවාතැන් පොළක්. මේ නවාතැන් පොළේදී අපිට එක එක අය මුණ ගැහෙනවා එක එක කාලවකවානුවලදී. මුණ ගැහුනොත් සමුගන්න වෙනවාමයි. සට ගෙදර යන ගමන් රාත්‍රී සමාජ ශාලාවට යනවා. ඌ කියනවා එතන ඉන්න බොන ඇයට. ඔයා හිතන්නේ මම කලේ හරි දේ කියලාද? ඔයාට ඒ කෙල්ලට යන්න දෙන්න වුණා. ඒ කෙල්ලව ආරක්ෂා කරගන්න වුණා ඔයාට. සට කියනවා ඒකම තමයි මමත් කියන්නේ. මම ආරක්ෂා කළා යාව. මහලු බේබද්ද කියනවා ඔයා වැරදි නෑ. ඔයා වීරයෙක්. ඔයා රජෙක්. ඌ මම රජෙක් කියා සට කියනවා. ඔයා දිහා බලන්න සට. කීයද ඔයාට වයස? අවුරුදු 22ක් 23ක්. ඔයාට මුළු ජීවිත කාලයක්ම ඉදිරියට තියෙනවා. සට කියනවා හේයි ඔයාටත් එහෙමනේ. ඔයාත් පොඩි දරුවෙක් වගේනේ. මහලු බේබද්ද කියනවා මම දරුවෙක්. ඔව් ඔයාටත් දිගු කාලයක් තියෙනවා. සට ඔවුන්ගෙන් සමුගෙන යනවා. ඔව් හොඳටම බීලා යන්නේ. ඉස්සරහා තිබ්බ කණුවත් ඔහු වතින් හැප්පෙනවා. ඔහු කායකෙන් එළියට ඇවිත් ෂි මල කෙලියක් උනේ. මොකද්ද ප්‍රශ්නේ සට? අම්මා ඈත ඉඳන් කෑ ගහනවා. අම්මා ඒ දැකලා ඕ ජීසස් ක්‍රිස්ට් අපි ඒක හැදුවා විතරයි. මොකක්දන්නේ ඔයාට වෙලා තියෙන්නේ? සට මොකක් ගැනද ඔයා සැලකිලිමත් වෙන්නේ? ඌ කියනවා සමා වෙන්න අම්මේ. අම්මා බනිද්දි සට කේන්තියෙන් කියනවා ඔයා මම ගැන සැලකිලිමත් උනේ නැහැ. ඒ ඔයාට මම නිසා එයාව මතක් වුණ නිසාද? ඒකද ඔයා මාව පිළිකුල් කළේ අම්මේ. ඒකයි ඔයාට නැගිටලා මගේ දිහා බලන්නවත් බැරි. අම්මා කියනවා මොනවා ගැනද ඔයා මේ කතා කරන්නේ? ඔයා මගේ එකම පුතා. නෑ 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 නෑ. ඔයා දන්නවා මම මොනවා ගැනද කතා කරන්නේ කියලා. මම තාත්තගේ පුතා. මම එයා වගේමයි. අම්මා කියනවා ඔයාගේ කිසිම දෙයක් එයා වගේ නෙමෙයි. සට මේ වෙලාවේ එළියේ ඉඳලා ගේ ඇතුළට යනවා. අම්මා කියනවා මම දෙන්නම් ඔයාට ඔයාගේ තාත්තගේ නම්බර එක. ඔයාට පුළුවන් ගිහින් එයාව බලන්න. මම හැදුවේ ඔයාව ආරක්ෂා කරගන්න යාගෙන්. හරි මම වැරදි. හරි එහෙනම් ඔයා ගිහින් තාත්තාව බලන්න. ඇය කියනවා. ඌ කියනවා මම ගියා තාත්තාව බලන්න. අක්කමට නම්බර එක දුන්නා. සට කියනවා ඔයා හරි අම්මා. ඔයා හැම වෙලාවෙම හරි. අම්මා කියනවා ඔයා ඔයාගේ තාත්තා වගේ නෙමෙයි. සට අහගන්න මම කියන දේ. අහන්න පුතේ. ඒ මිනිහා ඔයාගේ තාත්තා කවදාවත් කිසිම කෙනෙක්ට ආදරය කළේ නැහැ. ඒත් ඔයා පුතේ ඔයා හැමෝටම ආදරේ. මම දන්න කිසිම කෙනෙක්ට නැහැ ඔයාට වගේ හොඳ හදවතක්. ඔයා තුන වසරේ ඉඳිද්දි රිකීගේ කකුල කැඩුනා. එයා ගියේ කීලිකරුවක ආධාරයෙන්. ඔයාට මතකද ඒක? ඔයයි එයාගේ පොත් ටික අරගෙන ගියේ. හැමදාම එයාගේ බෑග් එක අරගෙන ගියේ ඔයා. ඔයා 9 වසරේ ඉඳිද්දි රෝස්මෙරි ක්ලාග්ගේ අම්මා නැති වුණා. ඔයා ඇයට කිව්වා අපිත් එක්ක ඉන්න එන්න කියලා. එයාගේ අම්මා දැන් ඉඳන් මම කියලා ඔයා එයාට කිව්වා. ඔයා හැම වෙලේම පුතේ ගොඩක් කරුණාවන්තයි. සට ඒකයි හැමෝම ඔයාට ගොඩක් ආදරේ. සට දුකින් කියනවා කවුරුවත් ආදරේ නෑ. අම්මා කියනවා නෑ පුතේ. ඔයාට කවදාවත් වරදින්නේ නැහැ. මොකද ඔයාගේ හිත හොඳයි. ඔයා හැමෝටම උදව් කරනවා. බොහෝම හැඟීම්බර මොහොතක අම්මා සහ පුතා වැළඳගෙන වැළපෙනවා. අභියෝග, දුෂ්කරතාවයන්, අනාගතය. මගේ නම සටකිලි. මට වයස අවුරුදු 18යි. අනිත් අයත් එක්ක සාපේක්ෂව බැලුවොත් මට නෑ ලොකු ප්‍රශ්න. ඔයා දන්නවද උණු නරකම දේවල්? ඇත්තටම නෑ. හැම වෙලේම විවිධ දේවල් සිද්ධ වෙනවා. හැබැයිම අභියෝගේ මගේ ජීවිතේ සාර්ථක කර ගැනීම සැබෑම දුෂ්කර දේ ඒක. මට මතක විදියට මම කවදාවත් බය නොවී ඉඳලා නැහැ. අසමත් වීම මිනිසුන්ගේ ජීවිත පුරාවටම තියෙනවා.
පහළ වැටීම් රිද්දවීම් රිද්දවා ගැනීම මේ හැම දෙයක්ම තියෙනවා මම මාව ආරක්ෂා කරගෙන අනිත් දේවල් දිහා බැලුවොත් ප්‍රශ්නයක් වෙන එකක් නැහැ මට දැනෙන්නේවත් නැති දැන් මට දැනෙන්නේවත් නැතිනම් මට කිසිම හානියක් වෙන එකක් නැහැ මම වැඩ වරද්ද ගත්තා මම හැමදේම නැති කරගත්තා හොඳ සහ නරක දේ හැම දෙයක්ම නැති වෙනකම් එහෙම වෙච්ච එකත් හොඳයි මම ජීවිතේ අලුතෙන්ම පටන් ගන්නව හැම දෙයක්ම වර්තමානය තුල ජීවත් වෙමින් අද ගැන හොඳම දේ නම් හෙට කියලා තවත් දෙයක් තිබීම මීට අවංක සටකිලි ඔබත් මෙව කතාවෙන් ඔබේ ජීවිතයට ආදර්ශයක් ගන්න හිතවතුනි හිතවතිනි යලිත් මුණ ගැසීමේ බලාපොරොත්තුෙන් ඔබේ ආදරණීය මලිසමික්ස් YouTube නාලිකාවෙන් අදට සමුගන්නම් ආයුබෝවන් කියා මම ආසිරි ප්‍රියංගා